අද grade 2 Tamil exercises lesson 33 වල අපි බලමු Tamil இரண்டாம் தர பயிற்சிகள். ඒ කියන්නේ දෙමළ දෙවෙනි ශ්‍රේණියේ අභ්‍යාස ටිකක් බලමු. Tamil grade 2 exercises ගැන බලමු. අපි අද දෙමළ දෙවෙනි ශ්‍රේණියේ අභ්‍යාස ටිකක් ගැන බලමු. මෙතන ඕගලන්ට කියලා තියෙන්නේ வெற்றிடங்களை நிரப்புவோம். ඒ කියන්නේ හිස් තැන් පුරවමු. Let's fill in the blanks. ඒ කියන්නේ පළවෙනි එක මම දැන් ඕගලන්ට මේව සේරම කියවන්න දැනගෙන ඉන්න ඕනේ. ඒකේ තේරුම දැනගෙන ඉන්න ඕනේ. ඒක ලියන්නේ කොහොමද කියලාත් දැනගෙන ඉන්න ඕනේ. අපි ඒ තරම් ගොඩාක් අපි මේ එක්සර්සයිසස් කරා. මෙතන පළවෙනි එක ඕගලන්ට කියවන්න දැනගන්න ඕනේ. සිරුමි නඩනම්. සිරුමි නඩනම්. ඒ කියන්නේ පොඩි ළමයා නැටුම් சிறுமி நடனம் ஆடுகின்றாள். அம்மா உணவு මොකද කරන්නේ? சிறுவர்கள் வானொலி මොකද කරන්නේ? பிள்ளைகள் பாடம் මොකද කරන්නේ? அப்பா நடந்து මොකද කරන්නේ? අම්මා දන්නවා උණව කියන්නේ කෑම. සිறுவர்கள் කිව්වම පොඩි ළමයි. வானொலி කිව්වම රේඩියෝ එක. பிள்ளைகள் කිව්වම පොඩි ළමයි. පාඩම් කියන්නේ පාඩම්. අප්පා කිව්වම තාත්තා. නඩන්දි කියන්නේ පයින්. එතකොට මේක ඕගොල්ලන් මම පළවෙනි එක ඕන කියලා දෙන්න. සිරුමි නඩනම් ආடுகின்றாள். ගෑන් ළමයා. සිරුමි සිරුවන් කියන්නේ පිරිමි ළමයා. මෙතන කියලා තියෙන්නේ සිරුමි ගෑන් ළමයා නඩනම් ආடுகின்றாள். නටනවා. පොඩි ළමයා නටනවා. පොඩි ගෑන් ළමයා නටනවා කියන එක තමයි මෙතන ඕගොල්ලන්ට ආடுகின்றாள் කියලා දාලා හිස්තෙන් පුරවන්න ඕනේ. ඔන්න මම උත්තර දීලා තියෙනවා. சிறுமி நடனம் ஆடுகிறாள். சிறுமி நடனம் நட்டனவா කියන එක. அம்மா உணவு சமைக்கின்றார். அம்மா කෑම උයනවා. சிறுவர்கள் வானொலி கேட்கிறார்கள். පොඩි ළමයි රේඩියෝ අහනවා. பிள்ளைகள் பாடம் படிக்கிறார்கள். ළමයි පාඩම් කරනවා. அப்பா நடந்து வருகின்றார். அப்பா පයින් එනවා. අප්පා කියන්නේ තාත්තා පයින් එනවා. මේව තමයි උත්තර. මේක ඕගොල්ලන් ලියපු ඒවා හරිද වැරදිද කියලා මේකත් එක්ක චෙක් කරගන්න. මෙතනත් මම හිස්තැන් පුරවන්න දීලා තියෙනවා. හැබැයි මෙතන පින්තූර දාලා නැහැ. මේකේ දාලා තියෙන්නේ මේකත් ඕගොල්ලන්ට කියවන්න පුළුවන්. ලියන්න පුළුවන් වෙන්න ඕනේ. කවිදා පන්දු මොකද කරන්නේ? කවිදා කියන්නේ නමක්. පන්දු කියන්නේ බෝලයක්. තංගයි කියන්නේ නංගි. පාල් කියන්නේ කිරි. මොකද කරන්නේ කියලා හිස්තැන් පුරවන්න ඕනේ. මාමි කියන්නේ නැන්දා. සට්ටයි කියන්නේ ගෞම. මොකද කරන්නේ? මහනවා. ඒව ඔයගොල්ලෝ හිස්තැන් පුරවන්න ඕනේ. නාන් පෙන්සිල් කිව්වම පැන්සිල. හරි මොකද කරන්නේ? සිරුවර්හල් පන්දු. සිරුවර්හල් කියන්නේ පොඩි ළමයි. පන්දු කියන්නේ බෝල. මොකද කරන්නේ? ඉතින් ඕගොල්ලෝ හිස්තැන් පුරවලා ලියන්න ඕනේ. මම ඕගොල්ලන්ට පහසු වෙන්න වෙනදා වගේම උත්තර දීලා තියෙනවා. ඒකත් එක්ක ඕගොල්ලන් බලලා ඕගොල්ලන්ගේ උත්තර හරිද වැරදිද කියලා බලා ගන්න පුළුවන්. මේකේ මම ඕගොල්ලන්ට උත්තර දීලා තියෙනවා. පළවෙනි එක කවිදා පන්දු අடித்தாள். தங்கை பால் குடித்தாள். மாமி சட்டை தைத்தார். நான் பென்சில் வாங்கினேன். சிறுவர்கள் பந்து அடித்தார்கள். ඒ කියන්නේ ඒකේ සිංහල තේරුමකුයි ඉංග්‍රීසි තේරුමකුයි දෙකම මම උගලන්ට දීලා තියෙන්නේ. කොළ පාටෙන් සිංහල තේරුම දීලා තියෙන්නේ. කියන්නේ කවිතා පන්දුවට පහර දුන්නාය. දෙක නංගි කිරි බිව්වාය. තුන නැන්දා කමිසය මැසුවාය. හතර මම පැන්සලක් මිලදී ගත්තෙමි. පහ පිරිමි ළමයින් පන්දුවට පහර දුන්හ. මෙතන බලන්න පිරිමි ළමයින්. පිරිමි ළමයින් කියන්නේ සිරුවර්හල්. සිරුවර්හල්ට තමයි දීලා තියෙන්නේ පිරිමි ළමයින් කියලා. ගෑනු ළමයින්ට ඉතින් මොකද කියන්නේ? සිරුමිහල්. සිරුමිහල්. එතන බලන්න එතන සිරුමිහල් සිරුවර්හල්. මෙතන පිරිමි ළමයින් ගැන තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. ඉංග්‍රීසි වලින් කිව්වොත් කවිදා hit the ball, sister drank milk, aunties used the shirt, I bought a pencil, the boys hit the ball කියලා එනවා. මේක හොඳට ඔයගොල්ලන් ලියලා පුරුදු වෙන්න. තේරුම් ගන්න, ලියන්න, හයියෙන් කියවන්න, හැකි තරම් පාඩම් කරන්න.
මෙතනදී අපි වැරදියට මේ අකුරු ටික දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ නිවැරදි කරලා වචනය ලියන්න ඕනේ. සාම්පල් එකක් කියන්නම්. ඔයගොල්ලෝ උදාහරණයක් ඇටියට මේ පළවෙනි එක බලුවොත් පළවෙනි අකුර ඩයි. ඩයි. අනිත් එක කු. එතකොට කුඩයි කුඩ මේ සිංහල තේරුමකුත් මම දීලා තියෙනවා අම්බ්‍රෙලා. කුඩයි කියන එක තමයි හරි. එතකොට ඒක හරියට ඔයගොල්ලන් ලියන්න ඕනේ. කුඩයි. කුඩයි කිව්වම ඔයගොල්ලන් මේක බලන්න නැතුව කියන්න ඕනේ ඒකේ තේරුම මොකක්ද කියලා. හරි? අනිත් එක. සයි මේ කියන්නේ මේසයි තමයි හරි. ඉල් කා කාල්. ලයි සේ සේලයි. ලයි කා කාලයි. ලයි මා මාලයි. ඒ සේරම ඔයගලන්ට මම තේරුම සිංහලෙන් හොයි ඉංග්‍රීසියෙන් දාලා තියෙනවා. ඔයගලන්ට මේව මිට කලින් කරපු ඒවා. ඒ කියන්නේ කුඩයි කියලා එක එක විදියට මම එක්සර්සයිස් වල කරලා තියෙනවා. ඉතින් මේකෙන් ඔයගලන් හරි එක නිවැරදි වචනය ලියමු. මෙතනදී මම ඕගලන්ට පිළිතුරු දීලා තියෙනවා. විඩයිහල් ආන්සර්ස් දීලා තියෙනවා. ඕගලන් ලියපු එක හරිද වැරදිද කියලා මේකෙන් බලලා හරි වැරදි බලා ගන්න. මෙතනත් ඕගලගෙන් අහලා තියෙන්නේ சரியான வார்த்தையை எழுதுவோம். නිවැරදි වචනය ලියමු. Let's write the correct word එක. මේක ඕගලන් හරියට ලියන්න ඕනේ. හරිද? මේකේ උත්තර මම පල්ලෙහා ගිහිල්ලා තියෙනවා. ඒ උනාට මුලින් ඕගලන් හරිද කියලා බලන්න ලියන්න. ලියලා ඉවරුනෙන් පස්සේ මගේ උත්තරත් එක්ක ඕගලන් හරි වැරදි බලා ගන්න පුළුවන්. මෙතනත් ඒ විදියටම 7 ඉඳලා 11 වෙනකන් වචන දීලා තියෙනවා. ඉතින් ඕගලන් හරියට මේකේ වෙලා තියෙන්නේ කලින් එකෙන් දුන්නේ අපි මම අකුරු 2යි දුන්නේ. මම හිතන්නේ අකුරු 2ක් හරි ඒ වගේ තමයි දුන්නේ මට මතක හැටියට. මේකේ අකුරු 4ක් දීලා තියෙනවා. අකුරු 4ක් හරි අන්තිම එක 5ක් දීලා තියෙනවා. ඒක හරියට ඕගොල්ලෝ වචනය හරියට බලලා ලියන්න ඕනේ. சரியான வார்த்தையை எழுதுவோம். Let's write the correct word. ඕගොල්ලන්ට මම මෙතනදී උත්තර දීලා තියෙනවා. ඕගොල්ලන්ට ලේසි වෙන්න ඉගෙන ගන්න. පළවෙනි එක කප්පල්. දෙවෙනි එක පට්ටම්. තුන්වෙනි එක වට්ටම්. හතරවෙනි එක පූකල්. පස්වෙනි එක පුත්තහම්. කප්පල් කියන්නේ never ship. පට්ටම් කියන්නේ සරුංගලය kite. වට්ටම් කියන්නේ රවුම circle. පූකල් කියන්නේ මල් flowers. පුත්තහම් කියන්නේ පොත book. මෙතන අපි බලමු අපි ශබ්ද නගා කියවමු. ඒ කියන්නේ දෙමළෙන් කියනවා නම් උරත් වාසිප්පෝ. Let's read loudly. 1. இளமையில் கல்வி சிலையில் எழுத்து. இளமையில் கல்வி சிலையில் எழுத்து. எழுத்தறிவித்தவன் இறைவன் ஆவான். எழுத்தறிவித்தவன் இறைவன் ஆவான். அழுத பிள்ளை பால் குடிக்கும். அழுத பிள்ளை பால் குடிக்கும். மின்னுவதெல்லாம் பொன்னல்ல. மின்னுவதெல்லாம் பொன்னல்ல. ஆயித் බලමු තව එකක් விளையும் பயிரை முளையில் தெரியும். விளையும் பயிரை முளையில் தெரியும். காற்றுள்ள போதே தூற்றிக்கொள். காற்றுள்ள போதே தூற்றிக்கொள். அகத்தின் அழகு முகத்தில் தெரியும். அகத்தின் அழகு முகத்தில் தெரியும். ஆழம் தெரியாமல் காலை விடாதே. ஆழம் தெரியாமல் காலை විඩා. මේකත් අපි උරත් වාසිප්පෝම්. ඒ කියන්නේ ශබ්ද නගා කියවමු. මෙතන උත්තරයි ප්‍රශ්න ටිකකුත් උත්තර ටිකකුත් තියෙනවා. බලමු. என்ன வேண்டும்? பூ வேண்டும். என்ன பூ? மல்லிகை பூ. என்ன மல்லிகை? கொடி மல்லிகை. என்ன கொடி? முந்திரிகை கொடி. என்ன முந்திரிகை? மர முந்திரிகை. என்ன மரம்? பூ மரம். என்ன பூ?
මැල්ලිහයි පූ. මේක ආපහු කියවගෙන යන්න පුළුවන්. උඩ තියෙනවා එන්න පූ එකට උත්තර උඩ තියෙනවා. එන්න පූ මැල්ලිහයි පූ. ඉතින් ආය එන්න මැල්ලිහයි කොඩි මැල්ලිහයි. එන්න කොඩි මුන්දිරිහයි කොඩි. එන්න මුන්දිරිහයි මැර මුන්දිරිහයි. එන්න මැරම් පූ මැරම් එන්න පූ කිය ආපහු මේක උඩට යනවා. Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.